හිටපු සඳහන මහලේකම්ට සහ නව මහලේකම්ට හු කියයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තවත් ආසන බලමණ්ඩ රැසීමක් අද පස්වරුවේ මාවනැල්ල අල් මුබාරක් ගොඩනැගිල්ලේදී පැවැත්ුණා. ඒ පැවැත්ුණේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ හිටපු මහලේකම් අමාත්‍ය සුසිල් ප්‍රේමචන්ද මහතාගේ ප්‍රධානත්වයෙන්. එෙහිදී අමාත්‍යවරයාගේ කතාව අතරතුරදී පැමිණ සිටි පක්ෂ සමාජිකයින්ගෙන් විරෝධය එළවුණා. ඉන්න කියන්නේ පක්ෂේ ඇයි අපිට මැතිවරණයක් දිනන්න බැරි? ජනාධිපතිවරු තුන් දෙනෙක් පක්ෂේ ඉන්නෝ. ඔව්, ඒක නිසා දැන් තමුන්නාන්සේලා සියලු දෙනාම ඔය ඒව වෙනස් වෙයි, ඒවා කාලානුරූපව වෙනස් වෙයි. ¡Vamos a darle a mi amor!